सिंगल ग्रीक स्वागत है वंदना तथा सेनोबोर के यूट्यूब चैनल डॉगलों का तथा सादरी बिल करना इतनी गन्ना अलूट अपडेट टेक आवा मीटर टिके लावड़ा कालिंग इतनी अपडेट टेक गया ना तो मैं आज वाला बालन यानी तमने ले के देखा विदिया टम इतनी गीटा कालिंग पौड़ी विनाडिया करांग काटे टम मतलब क्रीमक करना अपी अंतिम टम दापु प्रोजेक्ट चैनल ले कर ताम तपे काटिए का कंप्लीट कर लाने हैं मुकदमा मैं गिफ्ट के विदिया वाल टाइगे दिनों की वेकेंड प्रोजेक्ट चैनल कंप्लीट हो चुका मम्मा मोहम्मदाम वाल ප්‍රොජෙක්ට් චැනල් එකේ කියන්නේ පල්ලෙහා ලින්ක් එකක් දැම්මොත් ඒ ලින්ක් එකට මම කියන සබ්ල ටාගට් එක ඔයාලා මට හැමදාම ගහලා දුන්නා. ඉතින් ගහලා දුන්න ගමන් ඔයාලට මම gift එහෙම දුන්නා. ඉතින් මේ පාරමම දෙනවා කිව්ව top up event එක. ඉතින් top up event එක ඉවර වෙනවා හෙට රෑවෙදි. ඉතින් ඒක නිසා ඊට කලින් මේක complete කරගත්තොත් මට ඔයාලට මම පොරොන්දු වෙච්ච gift එක දෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඒක miss වෙනවා. ඉතින් ඒක නිසා කට්ටියට මතක කරනවා තවත් ටිකයි තියෙන එකට සබ්ල තවත් 250ක් වගේ පොඩිම ගාණක් තියෙන ඉතින් සබ් කරපු නැති කට්ටිය ගිහිල්ලා සබ් කරන්න හැමෝම මේ වීඩියෝ එක බලද්දී සහ අලුත් channel එකකුත් මම දාන්නයි يعني link දෙකක් පල්ලෙන් දාන්නම් පරණ එකයි අලුත් එකයි දෙකම ඉතින් දෙකම complete කරන්න අනිවාර්යෙන් gift එතකොට ඔයාලට තවත් giveaway එකක් තියෙනවා giveaway දෙකම යන්නේ ඔයාලව පල්ලෙහා දාන number එකට තමයි reload එන්නේ අහම්බෙන් තෝරගෙන සහ වැඩිම like වලට ඉතින් try කරන්න ඔයාලේ comment එකේ වැඩිම like ගන්න සහ लाइक ना मत कमेंट अनिवार्य कमेंट दान मुकद हम बिंग तोरलत एक्के रिलोड देना इतनी ये मत किरी मत मत करा यहाँ पल दिन लिंक देख नमक हिला अपे सेट नमे वाले हेल्प सेट दे तुम दाक सेट ये वोट सब कर हेल्प दे विश्वास करना हर थिंग इली मत अभी यमु कथा रहा अपडेट हर भाई अपडेट कथा करना लेसीम पुला मैंने अपे पैच नोट ओपन करगा चल हिंदी मैं पैच नोट ओपन करना दिन मेदनी मैंने मेदनी मुलिंग मुलिंग अलते वेपन लेकिन वेपन पड़ पड़ विनाश काम कर लो कैरेक्टर विनाश काम कर लो सह लोन वुल्फ की मोडे अविल तीनवा इतनी हम तवा अलू अलू देवल्टी आगती है मैं मेतनी विस्तर करना वैडी विस्तर वाले मैं मेतनी गई मेतनी अभी कथा कर मनोवाद अपडेट अलू तेंगे वैच देवल के लिए तमने लगे देख वगे मजा रोनाडो लेफ्ट कर लीन अलू अपडेट मजा गुड़ाकाल प्लेयर्स पुदम हिसर देख देखते मे रोनाडो गए मुखद गागंड दक्ष प्लेयर उन्ना खाना सामान्य नॉर्मल प्लेइंग तीन प्लेयर के नग्गी मुखद दक्ष प्लेयर रोनाडो चार्जर नॉर्मल प्लेयर रोनाडो चार्जर तीनने रोनाडो दागें गाण मेतंग रूट थी अरु अंत सरना थिंग एक निशा उन्न मे पार अपडेट एक साधारण एक्कर तीन दंग मचा तनिकर प्लेसला हेमोटम साधारण मेकर मे मम कमी मेक आप थिंग मम पौदलिक मत मे वाल मत अनिवार्य पल्ल कमेंट दम मचा रोनाडो एत दिन पोल कटे एतंग एलिए उंट बेडदाण एलिए गहन उंटे पद एलिया अब गहन उड़ा पद कोटी मग दंग रोनाडो की अन्नी निकम निका उंड एत पीट वादी पीटिंग एत वादी तनिक रिका अरे ग्लू वोल इन्यात्र रोनाडो के स्किल इधनसा लघुअलना मूवमेंट स्पीड तिब्ब गिरा तपरा हाई तीन इधन तनिक रेप कलम रोनाडो नो इत बस अभी मैक्सीम के मतलब डिक्रीज कर लीनवा मैक्सीम के अर हेकि मैक्सीम के स्किल स्किल तीन मेडिगहने का मश्रूम यूज कर एक मंट यूज एक मंट मेडिगहन इधं ए इकम गति स्पीड अडूगर लीन एक निशा दैंग टीका वेन दट वा मेडिया को वेलावेनवा उन्नति मैक्सीम यूज कर पड़ी पाड़वा इतना अलू अपडेट वेला तीन सह के करेक्टे यूज करना कट्टी वासी आगती ना एक वैडी समय कर लीन ईपी वैडी कर लीन ईपी रिकवरी इनक्रीज के तीन वजह ईपी रिकवर करना क्या सामने अभी रिकवर करना क्या यार के करेक्ट तीर पीर तीर तीर मारना ये सीन आई थिंक ईपी इकमेंट इकमेंट पीरना सीन इतना कर लीन ई थिंक के करेक्ट मैं ममना यूज करना यूज करना कटेट मे पार वासी के करेक्टर दील तीन हर इतने पास अने करेक्टर तभी डीबी की करेक्टर अक्यूरसी वैडिकल तीन क्या उड नोह विहिरेन एक्म तेनाट एक्म इलाके हट वादी अक्यूरसी
කියන එක මට ඒ විදිහට තමයි ඔයාලට අර්ථ දක්වන්න පුළුවන්. ඊට වඩා මං මට තේරෙන්නේ නැහැ. ඉතින් ඔයාලට ඒක තේරෙයි කියලා මං හිතනවා. මචං උණ්ඩ වට යන්නේ නැහැ කෙලිම කිව්වොත්. ඉතින් අන්න ඒක වැඩි කරලා දින. ඉතින් හොඳයි. වෙනදා 135ක් තිබෙනවා, මේ පාර අප්ඩේට් එකෙන් 145ක් වෙනවා, වැඩි කරලා තියනවලු. ඉතින් අනිත් කැරක්ටර් එක මචං ටිවා කියන කැරක්ටර් එක අලුතෙන් ළඟදී ආපු කැරක්ටර් එකක්. ඒකෙත් රිවයිවල් ටයිම් ඩික්‍රීස්. ඒ කියන්නේ මචං බලන්න මම මේ කැරක්ටර් ගැන කොටින්ම මචං දන්නේම නැහැ කැරක්ටරෙන් වෙන දේවත් වැඩිය. ඒක මොකද ඒවා වැඩි මම යූස් කරන්නේ නැති නිසා මේකේ මචං කියලා තින්නේ speed currently not strong enough to make it then we are giving this skill a bit more power. මේකට පොඩි power එක පොඩ්ඩක් වැඩි කරා කියලා තමයි යාලා කියන්නේ. So you can help your teammates heal faster. ඉක්මනට teammate heal වෙන්න help කරන්න පුළුවන් කියලා තමයි කියන්නේ. මේකේ තිබ්බ ability වෙනදට වඩා 100%කින් වැඩි කරලා දිනවා. තිවා යූස් කරනවා නම් මන්නම් හිතන්නේ මේ වීඩියෝ බලන ප්ලේයර් කෙනෙක් තිවා යූස් කරයි කියලා. මම හොනන් යූස් කරන්නෙත් නැහැ. ඉතින් ඒක ඒක නිසා වැඩිය අදාළව නැහැ. ඉතින් ඔන්න අපි ලෝන් වුල්ෆ් කියන මෝඩ් එකේ පැත්තට ගියොත් මැප් එක පොඩ්ඩක් හදලා දින්න. එතන නිකන් වෙපන් සිලෙක්ට් කරන සිස්ටම් එක පොඩ්ඩක් විතර වෙනස් කරලා දිනවා, සහ කස්ටම් රූම්ස් අවේලබල්. ඉතින් මම හිතන්නේ කස්ටම් රූම් වලටත් මේක දීලා දෙපොහෙද මට. මම ඒ මෝඩ් එක ගැනත් වැඩිය එච්චර ලොකු ඉන්ට්‍රස්ට් එකක් නැහැ. ඉතින් මෙතන මචං කියලා තින්නේ ස්ටෝරේජ් එක ස්ටෝ ඇඩ්ජස්ට්මන්ට් එකේදී මම මේක කලින් කියවුවා. මම දැකපු දෙයක් මේක අර මචං මේ 2 vs 2 වගේ ගහද්දි ඉඩමදි හින්දා මෙන්න මෙතන මේ මැප් ඇඩ්ජස්ට්මන්ට් එකේ තිනවා. ඒක වලට කියලා දී තේරෙයි. ඒ කියන්නේ සයිස් එක පොඩ්ඩක් මදි හින්දා පොඩ්ඩක් විතර ඉඩ වැඩි කරපු ගතියක් තමයි තින්නේ. අර යකඩ කොටු වගේ වල අන්නේ වල ওই දේවල් තමයි එතන තියෙන්නේ. විශේෂම දෙයක් මෙන්න මේක වල thumbnail එකේ දකින්න ඇති. මොකද්ද මේ grand master ගහන්න කලින් master ගහන්න ඕන කියන කතාව කියලා. ඉතින් මේක තමයි සීන් එක. new rank කියලා master කියලා අන්න අලුතෙන් rank එක අදියලා තියෙන. හැබැයි grand master එකේ logo එක පාටමයි අප්පා. මුන්ට මේ දවසක් අරගෙනත් මේකට පොඩි පොඩ්ඩක් වෙන logo එකක් වෙන පාට logo එකක් හදපන්කො. නෑ එහෙම නෑ. අර පාටම වගේ අරගෙන කොපියක් වගේ දීලා තිනවා master කියලා logo එකක් අලුතෙන්. මේක මචං එන්නේ හිරෝයික් වලටයි ග්‍රෑන්ඩ් මාස්ටර් වලටයි අතර මැද්දට. ඒ කියන්නේ ඔයාලා හිරෝයික් ගෙවට පස්සේ ඊළඟට ගහන්න ඕන ග්‍රෑන්ඩ් මාස්ටර් නෙමෙයි මාස්ටර්. මාස්ටර් වලින් පස්සේ තමයි ග්‍රෑන්ඩ් මාස්ටර් ගහන්න තියෙන්නේ. ඉතින් ඔන්න විදියට ඒක එනවලු ඉස්සරහට රෑන්ක් මෝඩ් වලට එනවා තමයි එනවා කියලා තමයි කියලා තියෙන්නේ. ඒ කියන්නේ මචං CS BR දෙපැත්තටම මම හිතන්නේ මේක පොදුවේ දෙපැත්තටම නොදුරු අනාගතයේදී අනිවාර්යයෙන්ම ඇඩ් වෙයි. ඉතින් ඒක තමයි එතන. එතනින් ගියාම ක්ලාස් ස්කෝඩ් වල පොඩි පොඩි වෙනස්කම් ටිකක් කරලා දිනවා. බැක්පැක් කැපැසිටි ලිමිට්. මෙතන බෑක්පැක් එකේ අර ධාරිතාවය ඉඩ බෑක්පැක් එකේ ඉඩ ගැන මොකක් හරි වෙනස්කමක් කරලා දිනවා, සහ දැන් ඔයාලට දෙක තුනක් දේවල් රික්වෙස්ට් කරන්න පුළුවන්. මම හිතන්නේ කලින් මීට කලින් ඔයාලට ඉල්ලන්න පුළුවන් වෙලා තිබ්බේ මොකක් හරි එක දෙයක් විතරයි. මම හිතන්නේ ඒක හින්ද වෙන්නේ නැති වැඩිපුර කියලා තන විශේෂ කරලා තියෙන වැඩිපුර ඉල්ලන්න පුළුවන් කියලා එහෙම දෙයක්. ඉතින් ඒ දේවල් තමයි එතන තියෙන්නේ. එතනින් ගියාම මැප් බැලන්ස් කිරීමක් කරලා තිනවා මිල්ලල සහ ඇකඩමි වල. මම හිතන්නේ මිල්ලල නම් ඕක වෙනස් කරන්න නැත්තේ අර පඩි බෙලක වගේනේ ගහ ගන්න තින්න. අර මෙයාල මෙතන මේ විස්තර කරලා තිනවා ඒක because it is literally an uphill battle කියලා. අර ඊගෙන කර කන්දක වගේනේ ගහ ගන්න තින්න මිල්ලල. පඩි බෙලක පොඩ්ඩක් අසාධාරණ හින්දා අර තනි තලාවක වගේ ගහ ගන්න වගේ සෙට් කරලා තියදී අනිවාර්යෙන් කට්ටිය ප්ලේ කරලා බලලා ඔයාලගේ අත්දැකීම් කමෙන්ට් කරන්න. මම ඔයාලට මේ වෙනස් වෙච්ච දේවල් තමයි කියන්නේ. ඔයාලත් අනිවාර්යයෙන්ම බලන්න මේ වෙනස් වෙච්ච දේවල්. එතනින් ගියාම මචං බැටල් රොයල් වල අර කොයින්ස්, ඒ කියන්නේ අපි කාසි, ඒ කියන්නේ අපි ප්ලේයර්ස්ලා හීල් කරන්න නම් ග්ලූ වෝල් ගන්න ඒ දේවල් වලට තියෙන කාසි. ඉතින් කාසි ප්‍රමාණය මම හිතන්නේ මෙයාලා ටිකක් වැඩි කරලා තියෙනවා. මම හිතන්නේ මේ මෙතන ලියලා තියෙනවා we are adding more coins to drop to adjust the economic system in the battle royale. ඉතින් යාලා මම හිතන්නේ දැන් වෙනදාට වඩා කාසි පොඩ්ඩක් මැප් එකේ දාපු සීන් නැත්තම් මට මෙතන කියවද්දි තේරෙන්නේ. ඉතින් ඒකත් හොඳයි, අවුලක් නැහැ. එතන ගියාම ඔන්න අලුතෙන් ගැජමැටික් දෙයක් තියෙනවා. මොකද්ද මේ? අපි බලමු. ඉතින් වෙස්ට් එන්ලාජර් කියලා එකක් තියෙනවා. මේ මේ ක්‍රොස් එකක් වගේ කතිරයක් වගේ මොකද්ද පේනව නේද ඔයාලට? ඉතින් ඒක තමයි වෙස්ට් එන්ලාජර් කියන්නේ. හෙල්මට් ටික්න කියන්නේ මෙන්න මේ මොකද්ද මේ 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 පොඩි තොප්පිය වගේ එක. මේ ඒ දෙකෙන් වෙන්නේ මචං වෙස්ට් එක වෙස්ට් එන්ලාජර් කියන එකෙන් වෙන්නේ වෙස්ට් එකට වෙන ඩැමේජ් එක. සෝරි ලිම්ස්, ඒ කියන්නේ කඳ කොටසට වගේ වෙන ඩැමේජ් එක. ඉගෙන අත්පය වලට වගේ වෙන ඩැමේජ් එක 125කින් අඩු කරනවා. ඉතින් හෙල්මට් ටික්න එකෙන් වෙන්නේ හෙඩ් ෂොට් වලට තීන ඩැමේජ් එක 136කින් අඩු. ඒක වාසි අන්න ඒක අනිවාර්යෙන් මැප් වලදීම හම්බුනම ගන්න. එහෙනම් කට්ටි හෙල්මට් වලට එහෙම දාගන්න මේක.
මොකද ඔයාලට හෙඩ් ෂොට් එකක් වැදුනහම එනිමියෙක්ගෙන් ඔයාලට වෙන හෙඩ් ෂොට් ඩැමේජ් එක ඒකෙන් ගොඩක්ම අඩු කරන එක වාසි පට්ටම වාසි. එතනින් අපි වෙපන් බැලන්ස් ගැන කතා කරොත් අලුතෙන්ම වෙපන් එකක් දීලා තියෙනවා මැක් 10 කියලා. ඉතින් මේකයිල්ල SMG ගන් එකක්. විශේෂම දේ මේකට මචං සයිලන්සරේකුත් එක්ක එන්නේ. මේකේ සාමාන්‍ය ඩැමේජ් එක 24ක් සහ රේට් ඔෆ් ෆයර් 0.09ක් සයිලන්සරේකුත් එක්ක එන්නේ කියලා එයාලා කියලා දෙනවා. ඉතින් අනිවාර්යෙන් ප්ලේ කරලා බලන්න මේ ගන් වලින්. ඉස්සරහට මම අපි බලමු ඉස්සරහ වීඩියෝ වලදී සහ ලයිව් වලදී ඔයාලින් ප්ලේ කරලා කොහොමද කියලා. එතනින් ගියාම ගන් වල රේන්ජ් එකේ පොඩි පොඩි වෙනස්කම් ටිකක් කරලා දිනවා. UMPA රේන්ජ් එක 105ක් අඩු කරලා දිනවා. MP5 එකේ 103ක් අඩු කරලා දිනවා. තොම්සන් එකේ 103ක් අඩු කරලා දිනවා. UCE එකෙත් 105ක් අඩු කරලා දිනවා. මැග් 7 එකෙත් 103ක් අඩු කරලා දිනවා. මට අර උඩ ගන් ඔක්කොම කමන්නේ අර මැග් 7 එකේ රේන්ජ් එක අඩු කරපු එකට නම් මට හිත රිදුනවා. මගේ ගන් එක මගේ ආසම ගන් එක මැග් 7 එක ආසම ෂෝට් රේන්ජ් ගන් එක. ඉතින් මැග් 7 එකේ රේන්ජ් එක අඩු කරලා හරි වේදනයි. හරි ඒත් එක්කම ස්කාර් එකේ රීකෝයිල් 10%ක් අඩු. කියන්නේ මචං රීකෝයිල් කියන්නේ ඔය නිය ඇකියුරසි වලටම වගේ සමානව යන දෙයක් තමයි. ඉතින් ඒකෙත් අර තියෙන්නේ එම් එක ඒ කියන්නේ ස්ටේබල් නැති ගතිය වගේ සීන් නැත් තමයි. ඉතින් ඒකේ කියන්නේ මචං වී ආර් ගිවිං ද ස්කාර් ස්මෝල් බෆ් ඉන් දිස් පැච් සෝ ඉට් කැන් බී අ බිට් ඇකියුරේට් ඊවන් ආෆ්ටර් ද ෆස්ට් ෆියු ෂොට්ස්. ඒ කියන්නේ මචං පළවෙනි ෂොට් කීපය ගහුවට පස්සේ ස්කාර් එක පොඩ්ඩක් ඇකියුරේට් වෙනවා කියන එක තමයි කියන්නේ. ඉතින් ඒතර එම් එක පොඩ්ඩක් අර වට යන්න නැතුව එකම දාලා තියෙන වගේ සීන් එකක් තමයි. ඉතින් උඩ යන්න නැතුව නිකන් සමනේ එනිමියට හොඳට ගහ ගන්න පුළුවන් මුල් උණ්ඩ ටිකෙන් පස්සේ ගහන උණ්ඩ ටික. ඒ කියන්නේ එක දිගට මැග මිරිකන් ඉන්න පුළුවන් කියන එක තමයි මචං මේ සරලවම කියලා දෙන්නේ. ඉතින් හොඳයි. හැබැයි මේකේ සද්දය හොල් හින්දා මම නම් ඇඩිය ස්කාර් යූස් කරන්නේ නැහැ. හරි ඉතින් M60A රීකොයිල් අඩු කරලා දිනවා පාත් වෙලා ගහද්දී දිගා වෙලා ගහද්දී මචං වැරදි රටා ගන්න එපා. මේකේ ගන්න එක අතේ තියාගෙන දෙකට නැමිලා ගහන කොටයි අර මේ දිගා වෙලා ගහන කොටයි අඩු කරලා දිනවා රීකෝයිල්. ඒ කියන්නේ උණ්ඩ දැන් වට යන්න බලයි මේ M60A. මම හිතන්නේ කලින් උණ්ඩ කෙලින් වැදුණු හින්දා වෙන්නේ නැති පොඩ්ඩක් උණ්ඩ වට යන විදිහට හදලාලු. රයිට් UMPA XM8 එකේ මොකද කරලා තියෙන්නේ රීලෝඩ් ස්පීඩ් එක අඩු කරලා දිනවා. ඉතින් ඒක නම් UMPA XM8 ෆෑන්ස්ලා පොඩ්ඩක් වලට දුක ආරංචියක්. හරි ඉතින් MP5 X එකේ රේට් ඔෆ් ෆයර් වැඩි කරලා දිනා එක හොඳයි. එතන ගියාම කාර 98 එක අම්මෝ සාපේ. කාර 98 එකේ මචං රේට් ඔෆ් ෆයර් වැඩි කරලා මචං බොට්ටු තවත් ෆෝම් කරලා. ඇයි මේ අපහාස කරේ නැති කාර 90 කියන ගන්න එක? මම හිතුවේ මේ අප්ඩේට් එකේ මොනවා හරි අඩු කරලෙවයි කියලා. නෑ මචං අඩු කරලා නෙමෙයි වැඩි කරලා තමයි මචං. අර ඩබල් කරලා දැන් ගහන බොට්ටු තවත් ෆෝම් වෙයි. බා රේට් ඔෆ් ෆයර් තමයි වැඩි කරලා තින්නේ. දෙක මාරු කර කර ගායි දැන් ෆුල් මැප් වල. අම්මෝ අම්මෝ. එත පස්සේ මචං ග්‍රෝසයිගේ ආම පෙනට්‍රේෂන්. ඒ කියන්නේ අර වෙස්ට් එක හරහා උණ්ඩ යන ගතිය. ඒ කියන්නේ ඉතින් ඩැමේජ් වගේම තමයි. ඒකත් වැඩි කරලා දිනවා. එතනින් ගියාම වෙපන් ස්වැප් ටයිම් කියලා අලුත් ඔප්ෂන් එක මෙතන මොකද්ද මේ ජස්ට් ටයිම් ස්ටේට් ස්වැප් ටෝ ඩිෆරන්ට් වෙපන්. මචන්නේ මෙතන මචාර ගන් මාරු කරද්දි ගන් ස්විච් කරද්දි යන වෙලාව සම්බන්ධ මොකක් හරි වෙනස්කමක් තමයි මෙතන වෙලා තියෙන්නේ. මොකද කියන්නේ pulling the pistol out is always the fastest. කොහොම වුණත් කවන්නේ අන්තිමේදී කියලා තියෙනවා පිස්ටල් එක රතේ තියන් යන එක තමයි ඉතින් වේගවත්ම කියලා. ඉතින් ඒක අපි දන්නවනේ බා. ඕකේ. ෆ්ලෑෂ් බෑන්ග් වලත් වෙනසක් කරලා තිනා. ෆ්ලෑෂ් බෑන්ග් එක වැදුණු එනිමියාට වෙන ටාගට් එක වෙනදට වඩා ස්පෙෂල් විදියටලු පෙන්වන්න. ඉතින් ඔක ඔයාලා try කරලා බලන්න. ෆ්ලෑෂ් බෑන්ග් එකක් වැදුණු වෙලාවක තමයි ඔක බලන්න වෙන්නේ. මට මේ කලබලේ ඔයාලට ෆ්ලෑෂ් බෑන්ග් එනිමියොන්ට ගහලා මේ දේවල් පෙන්වන්න විදියක් නැහැ. මම මේ වලට වෙච්ච වෙනස්කම් ටික මට තේරෙන විදියට ගොඩක් ලංකාවේ කොල්ලෝ ඉන්නවා මේවා කියවලා තේරුම් ගන්න බැරි අය. ඉතින් එයාලට තේරුම් ගන්න තමයි මම මේ දේවල් වීඩියෝ එකක් විදියට ගේන්නේ. මම හිතනවා ඔයාලට ප්‍රයෝජනවත් වෙයි කියලා. ඉතින් හරි ඊළඟට තියෙන මචං පොඩි පොඩි වෙනස්කම් ටිකක් තවත් ගේම් ප්ලේ වල. මොකද්ද මෙතන මචං තියෙන්නේ? We are adding assist notification to this patch for you to know when a teammate has taken down an enemy you හැඩ ටැක්. ඔයා ගහ ගහ ඉන්න එනිමියෙක් ඔයාගේ ටීම්මේට්ස් ගත්තොත් අපි නොටිෆියක් දෙනවලු. ඒ කියන්නේ මචං කිල් පන්නනේ මුන් ලෙෆ්ට්. හරි වෙදට වරහන තුලි දාලා තිනවා. වඩ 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 ඔයාගේ කිල් පන්නන යාළුවාට දැන් ඉතින් ලෙෆ්ට් වෙන්න කාලේ. හරි මචං කිල පන්නපු ගමන් ඔයාට
ගේම් එකේ නොටිෆිකේෂන් එකක් වගේක් එන සීන් එකක් තමයි මෙතන කියලා දෙන්නේ මම ඒක දන්නෙත් නැහැ මැච් එක ප්ලේ කළා තාම මේ හැමදේම ඔයාලා බලන්න ඕන අනිවාර්යෙන් බලන්න මේ දේවල් වෙලාද තාම නැත්නම් ඉස්සරහට අනිවාර්යෙන් ඒවි ඊට පස්සේ පින් මේකර් කියලා ලොතෙන් ඔප්ෂන් එකක් තියෙනවා මේ ඔප්ෂන් එකේ මට තේරෙන විදියට කියවද්දි මට තේරෙන විදියට මෙතන මචං තින්නේ පින් කරහ يعني පින් කරාම يعني අපි එක එක දේවල් පින් කරන්න පුළුවන් වෙනදට අර ගන් දේ ගන් මෙඩිකිට් අනම් මනම් කාසි අනම් මනම් ඔය දේවල්නේ ඉතින් ඊට අමතරව දැන් මම හිතන්නේ එනිමි ඉන්න ලොකේෂන් වගේ يعني පැත්ත එහෙම පින් කරන්නත් පුළුවන් මැප් එකේ තියෙන ඔබ්ජෙක්ට්ස් ඒ කියන්නේ වාහන ගස් ගල් අනම් මනම් ඒවත් පින් කරන්න පුළුවන් වගේ සීන් නැත්තා මට මෙතන තේරුනේ ඉතින් ගණන් ගන්න බෑ පොඩි වැස්සක් යනවා ඔයාලට සද්ද පොඩ්ඩක් අවුල්ද දන්නෙත් නැහැ ඊට පස්සේ මචං ෆ්‍රී ලුක් එකෙත් පොඩි වෙනස්කම් දෙකක් තියෙනවා ඔයාලා පැරසූට් එකේ බහින කොට සහ වාහනේ ඩ්‍රයිව් කරන කොට ඔයාලට ෆ්‍රී ලුක් එකෙන් බලන්න පුළුවන් ඉතින් ඒ දේවලුත් ඔයාලා ට්‍රයි කරලා බලන්න අනිවාර්යෙන්ම එතනින් ගියම් මචං ස්ප්‍රින්ට් ඔප්ෂන් දෙකක් තියෙනවා ඔයාලා දුවද්දි මචං ඩ්‍රැග් ඇන්ඩ් ටැප් කැන් බී යූස් combined in the sprinting settings ඒ කියන්නේ මචං අපි සාමාන්‍ය දුවන බටන් එක ඔබන්න තියෙන්නේ සාමාන්‍ය අපි PUBG වල දැකලා තියෙනවා දුවන බටන් එක උඩට ඩ්‍රැග් කරලා නැමෙ දැන් ලොක් කරාට පස්සේ දිගටම දුවන වගේ සීන් එකක් මම දැකලා තියෙනවා ඉතින් අන්නේ සීන් එක වෙන්නේ නැති අපිට නම් පුරුදු මට නම් පුරුදු අර ටැප් කරන එක තමයි ඉතින් ඒ දේවල් තමයි තියෙන ඉතින් ඔප්ටිමයිසේෂන් කියලා තවත් දේවල් ගොඩාක් දින මේ ටිකක් කට්ටියට කියව ගන්න පුළුවන් මම මේ ටික කියෙව්වා මෙතනින් මචං ඔයාලට විශේෂයෙන්ම කියලා මට මෙතන කියන්න තියෙන්නේ මෙන්න මේ මේ අර මැප් වලදී දැන් මැප් එකේදී අපි පයින් ප්ලේස්මන්ට් ටික මැප් එකේදී අපි පයින් තැන් ටික වෙනතර අපි මැප් එකේ බලන්න ඕන දැන් මෙතනදී මචං අපි පීක් පයින් කැමති නම් මැප් එකේ ලියලා තිනවා ඔයාලට ඒක ප්ලේන් එකේදී තේරෙයි ප්ලේන් එකේ යද්දී පණිද්දී මැප් එක උඩ ලියලා තිනවා පීක් හරියනම් දැන් මේ පීක් කියලා ලියලා තිනවා ඔයාලට ඒක තේරෙයි ප්ලේන් එකේ යනකොට පල්ලෙහා බලනකොට ඒ කියන්නේ ප්ලේන් එකේ යන ගමන් පල්ලෙහා බලද්දී පල්ලෙහා තියෙන නගරවල නගර වගේ ওই තැන් ටිකේ නම් තිනවා කෙලින්ම ඒක පොඩි වාසියක් කට්ටියට ඉතින් මම දැකපු හොඳ දෙයක් ඒක. ඉතින් ඕවදා තව මෙතන තව දේවල් ටිකක් තියෙනවා සහ මෙතන ගිල්ඩ් ලීඩර්ස්ලට එල්ඩර්ස්ලට පුළුවන් දැන් සෙට් කරන්න මිනිමම් ක්ලාස් ස්කෝඩ් රෑන්ක් එකක් අර يعني ගිල්ඩේට කට්ටිය ජොයින් රික්වෙස්ට් දානකොට සුදුසුකමක් විදියට ක්ලාස් ස්කෝඩ් රෑන්ක් වල ස්කෝර් එකකුත් දාන්න පුළුවන් ඔයාලට ක්ලාස් ස්කෝඩ් හොඳට ප්ලේ කරන කට්ටිය හොයා ගන්න ඕන නම් ඔන්න සුපිරි ක්‍රමයක් දීලා දිනා අලුත් අප්ඩේට් එකෙන් සහ තවත් පොඩි පොඩි දේවල් ටිකක් මෙතන දීලා දිනා ඒ දේවල් ටිකක් කට්ටිය කියවගෙන බලන්න අනිවාර්යෙන් ඔය දේවල් තමයි සරලව මම ඔයාලට පෙන්නන්නේ ඒත් එක්කම සුපිරිම මේ ආදල්ම ඔප්ෂන් එකක් මචං මෙන්න මේක මේ මේ අපේ ටීම් එකේ ටීම් මේට්ස්ලා මෙසේජ් කරද්දී අපිට පුළුවන් එයාලගේ නම් අපිට කැමති විදියට වෙනස් කරගන්න يعني නික් නේම් එකක් දෙන්න පුළුවන් මෙන්න මෙතන මෙසේජ් එක ක්ලික් කරලියලා මේ ෆ්‍රෙන්ඩ් ඇලිස් කියන එක දීලා දාන්න පුළුවන් මේකට නමක් දාලා දෙන්න මට ඒ නම කියවන්න බෑ වීඩියෝ එකේ වලට පේනවනේ ඉතින් මේ ඉන්නේ වෙන කවුරුත් නෙමෙයි මචං අපේ වින්ට වලට ඕනේ නැති ලාට මේක මෙන්න මේ විදියට කපලා මේ කන්ෆර්ම් දුන්නාට පස්සේ ඉන්න මම ඔයාලට දැන් පෙන්නන්න දැන් අපි ඔය ඉන්වයිට් එකක් දාලා ගමු දැන් ඉතින් පේනවනේ මේ දැන් නෝමල් නමෙන් පෙන්නනවා ඔය විදියට දැන් අපිට ආමහු නම වෙනස් කරන්න මම හිතන්නේ විනාඩි 5ක් ඉන්න ඕනේ ඉතින් ඔන්නෝම තමයි අප්ඩේට් එකෙන් ඒ ආපු අලුත් දෙයක් ඒකත් සුපිරි සිරාට මේක ඒක ඒක එන මාතල් එන මාතල් සීන් එකක් මම මේ මම හිතන්නේ මම එකෙක් ගෙත කොහෙද අපේ ගිල්ඩ් එකේ වෙනස් කරා ඌ දැන් ඔන්ලයින් නැද්ද කොහෙද අමෙදි මම යාර අපිත් එක ලයිව් වල ප්ලේ කරන කසේ නා මූ දන්නේ නැති නේද කට්ටිය රස් වෙනා කියලා මේ ඉන්නේ මම මොකේ නම වෙනස් කරා පෑඩ්ස් වෙනා කියලා ඉතින් ඒකත් මාරු මාරු ඔප්ෂන් එකක් සහ තවත් අලුත් දේවල් විදියට ඔයාලට මම හිතන්නේ මම ආපු ඔක්කොම වගේ කිව්වා තවත් අලුත් දේවල් විදියට කියන්න තරම් දේවල් මම දැක්කේ නැහැ මම ට්‍රයි කරා හොයන්න සහ අමතකුණා පෙටා අලුතෙන් පෙට් කෙනෙක් ඇවිල්ලා දිනවා මේ මෙන්න මේ පෙට් තාම ඇවිල්ලා නැහැ අපි ආවම ගැන කතා කරමු ඉතින් උගේ ස්කිල් එකේ තියෙන අර අපේ ග්‍රැනේඩ් වලින් වගේ වෙන ඩැමේජ් අඩු කිරිල්ලක් වගේ සින්නක් තියෙන වැඩි විස්තරත් එක කතා කරමු මේ පෙටාව ආවහම තාම ඇවිල්ලා නැහැ සහ අපි බලමු අලුතෙන් කැරක්ටර් මොනවාරි ඇවිල්ලා දිනවද කියලා මෙතෙන්ට ඉස්සරහට මෙන්න මේ කැරක්ටර් එහෙම එන්න දිනවා ඒ මෙන්න මේ කැරක්ටරේ අපි ආවහම මේ කැරක්ටර් එහෙමත් කියන කතා කරමු මදනේ අප්ඩේට් දෙසැම්බර් මාසෙනේ මේ හිම සීන් එකට වගේ තමයි මේක මේ මොකේ ඩිසයින් එක තියෙන මේ හිම බෝල දෙයක් අර හිම සීන් එකක් තියෙන මම හිතන්නේ මේකත් එයි ළඟදිම එයි නත්තල කිට්ටු කරලා වගේ එයි කියලා මම හිතනවා ඉතින් අපි බලමු ඉස්සරහට ආවම අපි කතා කරමු මේ දේවල් ගැන ඔය දේවල් තමයි දැනට කතා කරන්න පුළුවන් දේවල් විදියට ඉතින් කතා කරේ
මම ඉතින් මේක අප්ඩේට් එක අපම ඉක්මනටම ගේන වීඩියෝ එකක් නිසා සමහර දේවල් මිස් වෙන්නේ නැති සහ ඔය ගෝල්ඩ් රොයල් එක එහෙම තාම ඇවිල්ලත් නැහැ මං හිතන්නේ අලුතෙන් ගෝල්ඩ් රොයල් එකක් එහෙමත් එන්න තියනවා ඒක එහෙමත් තාම ඇවිල්ලා නැහැ තව පැය දෙකකින් වගේ තමයි එන්න තින්නේ ඉතින් ඒ දේවල් මිස් වුණා ඒ දේවල් ගේනකන් හිටියොත් වීඩියෝ එක පරක්කු වෙන නිසා ඒ දේවල් එනකන් හිටියෙත් නැහැ ඉතින් මම දන්න දේවල් ටික ඔයාලට ඉක්මනට ඉක්මනට කියලා දුන්නා ඉතින් අඩුපාඩු තියෙන්නේ නැති සමහරට සමහර දේවල් මට මග ඇරෙන්නේ නැති ඔයාලා අලුත් දේවල් දකින්නේ නැති අලුතෙන් ආපු දේවල් මොනවාරි ඔයාලා තවත් අලුත් දේවල් දැක්කනම් පල්ලෙහෙන් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න මොකද මේ වීඩියෝ බලන තවත් කෙනෙක්ට මගෙන් දැනගන්න බැරි වෙච්ච දෙයක් ඔයාගෙන් දැනගන්න පුළුවන් එහෙම වුණොත් ඒක ඔයාටත් හොඳයි අනිත් අයටත් හොඳයි ඒක නිසා එහෙම මොනවාරි දිනන අනිවාර්යයෙන් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න සහ අමතක නොකර පල්ලෙහා තියෙන ලින්ක් දෙකටම ගිහිල්ලා හෙල්ප් එක දෙන්න මම මේ ඉල්ලන හෙල්ප් එක මොකද කිව්වොත් top up event එක හෙට ඉවරයි ඉතින් top up event එක මට දෙන්නෙක්ට කරලා දෙන්න මම පොරොන්දු වුණා ඉතින් ඒක මට කරලා දෙන්න විදියක් නැහැ අපේ sponsor එකේ වැඩේ complete නොකර මොකද ඒක complete කරලා ඉවරයි යාගෙන් gift එක ඉල්ලලා දෙන්න ඉතින් ඒක නිසා කට්ටිය ඒ දෙන chances ගන්න වෙනද නම් අපේ set එක සාමාන්‍ය 1k වැඩක් වුත් ඉක්මනටම complete කරනවා මම දන්නේ නැහැ YouTube පැත්තේ මොකක් හරි අඩුවක් පොඩි ඩවුන් එකක් මම දකිනවා මොකද අන්තිම වීඩියෝ එකට views එහෙම ගිහිල්ලා තිබුණෙත් නැහැ මම දන්නේ නැහැ හේතුව මොකක්ද කියලා. ඉතින් මම දාලා තියන්නම් පල්ලේ ලින්ක් එක. ඉතින් පුළුවන් තරම් ෂෙයා කරන්න මේ වීඩියෝ එක. මම හිතන්නේ නොටිෆියන්නේ නැද්ද දන්නෙත් නැහැ. නැත්නම් අපේ සෙට් එකට මාව අමතක වෙලාද දන්නෙත් නැහැ. මට තේරෙන්නේ නැහැ හේතුවක්. ඉතින් කැමති කට්ටිය පුළුවන් කට්ටිය පල්ලේ හදින ලින්ක් එකට ගිහිල්ලා සපෝට් එකක් දෙන්න. लिंक देखा दाले थी मुली में दान नंग एक मंटा कंप्लीट कराना होने के कहने पे सब ला देसी या कगया दिन तीन लिंक है का इधर पास से दान नंग अलूट में वन के लिंक है का लिंक देखा टा में गी हिला अनिवार्य में कमेंट दान में कोई बैडी में लाइक वाल कमेंट करे इन्ने बैरी ने ए इसमें आवे नेतत लक के कट हरी वार दिन बैरी का मन्ने मोकद රැන්ඩම් ඒ කියන්නේ අහම්බෙන් සහ වැඩිම ලයික් කියන දෙපැත් ඒ කියන්නේ ක්‍රම දෙකටම මම විනස්ලව තෝරනවා ඒ ක්‍රම දෙකටම gift දෙනවා ඉතින් ඒක නිසා ඒ link දෙකට අනිවාර්යයෙන්ම යන්න අපේ set එක ඒ ඉල්ලීමත් කරන ගමන් ඉතින් ඔන්න එහෙනම් වීඩියෝ එක අපි end කරනවා වීඩියෝ එක බලපු ඔයාට thank you සුබ දවසක් ජය වේවා